තාත්තා දාලා ගියා ළමයි පොඩි කාලේම මං ගෙවල් වල වරන් හොදලා හාල් කොටලා රේඩියෝ හොදලා ටොයිලට් හොදලා බොහොම අමාරුවෙන් මං ওই දරුවන් උස්මහත් කරා මට අතපය හයිය දිනකම් මේ රස්සාව කරනවා ඇඟේ පතේ හයිය දිනකම් බැරි වුණාම කීයක් හරි ඉතුරු කරන්න උත්සාහ කරගන්නවා ඒකත් බැරි වුණොත් දියවැඩියා දියවැඩියාට බොන පෙටලින් බෝතලයක් තියෙනවා මාගාව ඒකවත් බීලා මං නිදා ගන්නවා මට තාත්තට කවදාකවත් වෙනස්කම් කරන්න එපා ඒ බිබුව කිරිවලට වන්දියක් වශයෙන් හරි ඒ ගොල්ලන්ව රැක බලා ගන්න මම බොන කඳුළු මම දන්න උදේ හවස මගේ දරුවෝ මතක් වෙනකොට ඔබට මේ වීඩියෝ එක බලපුවාම සමාජ මාධ්‍ය පහුගිය කාලයේ ගිය වීඩියෝ එකක් මේ වීඩියෝ එක දැක්කම ඔබට කුමක් හිතුණද කියලා මම දන්නේ නැහැ නමුත් මගේ හදවත කඩා වැටුණා අද දවසේ අම්මා ගැන අපි කතා කරන්නට යනවා ඔබ අනිවාර්යෙන් මේ වීඩියෝ එක අවසානයේ දක්වා අප සමග රැඳී සිටිය යුතුයි දන්න පහුගිය කාලයේ අපි මව්වරුන්ගේ දින යමාකරින සැමරුවා අපි දැක්කා අම්මා ගැන ගීත අම්මා ගැන Facebook එකේ හැම නේද posts එක එක අදහස් quotes අපි දැක්කා ඒක ඉතාමත් වැදගත් අම්මා ගැන කතා කිරීම සමහර විට අපි දකින දෙයක් තමයි කිතුණු ස්වභාව තුළ සමහර විට අම්මාගේ දවසේ අම්මාගේ දිනේදීත් සමහර විට මං හිතන විදිහට ඉරිදාවක්ද කොහෙදෝක වැටුනේ අම්මාගේ දිනේට මතකයට එනවා මේ ඒ කාලේ මට මතකයි මේ සමහර දවස්වල මම දැකලා තිනවා කිතුණු සභාවට මතක එනවා මව්වරුන්ගේ දින පියවරුන්ගේ දින නේද කිතුණු සභාව නේද ආත්ම ගැළවීමේ ක්‍රියාදාමය ඉතාමත් මේ බිසි නිසා කාර්යබහුල වේදී සිටින නිසා මෙවන් දේවල් සභාවට අමතක වෙලා තියෙන නිසා මම හිතුවා අපි කතා කළ යුතුයි කියලා මම පහුගිය කාලේ මේ Harvard University එකේ ලෙක්චර් කෙනෙක් කතා කරනවා මම අහගෙන හිටියා ඉතාමත් ඌමනාවෙන් ඌ කතා කරුවේ ඇත්තටම අම්මා ගැන නෙවෙයි ඔය ඇමසන් වනේ වගේම අප්‍රිකාවේ සමහර වනාන්තරවල ජීවත් වෙන සත්තු සම්බන්ධව එතුමාගේ අත්දැකීම ඔහු ගිහිල්ලා ඒ මහාචාර්යවරයා ගිහිල්ලා කරාපු රිසර්ච් ඕවා ගැන කතා කර කර හිටියා මම හරි ආසයි ඒ දේවල් අහන්න මට නිවාඩුවක් තියෙන වෙලාවක මම අහගෙන ඉන්නවා ඉතින් අහගෙන ඉද්දී ඔහු එක තැනක කිව්වා මේ එක චිම්පන්සි විශේෂයක් ගැන මේ චිම්පන්සි විශේෂයේ තියෙන විශේෂ ලක්ෂණයක් සම්බන්ධව මේ චිම්පන්සි විශේෂයක වැන්දීරියක් ඒ නැත්නම් ඒ චිම්පන්සි ඒ අම්මා කෙනෙක් ගැප් ගත්තට පස්සේ වෙන දේ තමයි එදා ඒ ගැප් ගත්තු දා ඉඳලා අම්මට ඒ අම්මට සිදු වෙනවලු මේ දරුවාව ආරක්ෂා කරන්න මේ දරුවා ඉපදුනාට පස්සේ අම්මා දන්න දෙයක් තමයි මේ දරුවාව රැළෙන් ආරක්ෂා කළ යුතුයි එක චිම්පන්සියෙකුට හරි රැළේ දැනුනොත් මේ මගේ දරුවා නෙමේ කියලා ඒ දරුවාව මරලා දානවලු තේරුණාද එතකොට මේ අම්මා මේ දරුවාව ආරක්ෂා කරගන්නට මොනවද කරන්නේ මේ රැළේ ඉතාමත් අමාරු කටයුත්තක් කරනවා මොකද කරන කටයුත්ත මේ රැළේ ඉන්නේ 40ක් නම් 20ක් නම් 30ක් නම් හැම මේ අමතක නොකර සෑම පිරිමි සතා සමගම මේ අම්මා ලිංගිකව හැසිරෙනවා මොකද සයිකොලොජිකලි මනෝවිද්‍යාත්මකව මේ රැළේ ඉන්න සෑම පිරිමි සතාටම ඒ ලිංගිකව හැසිරෙද්දී ඔහුට මේ මනෝවිද්‍යාත්මකව හිතෙනවා මේ ඉන්නේ මගේ දරුවා කියලා ඒ ඔක්කොටම මේ ඉන්නේ මගේ දරුවා කියලා දැනෙන පිණිස මේ අම්මා කරන්නේ මොකද්ද ලිංගිකව හැසිරෙනවා මුළු රැළේ සෑම පිරිමි සතෙක් එක්කම දරුවා ලොකු වෙනකම්ම ඔබට තේරෙනවද මේ අම්මා කියන එක මේ සංකල්පය මම හිතන විතර දෙවියන් වහන්සේ ඉම්ප්‍රින්ට් කෙරුවේ මිනිස්සුන්ගේ විතරක් නෙවෙයි අපි එක සත්ව ලෝකය තුලත් දකිනවා තේරෙනවද අපි දකිනවා බොහෝ වීඩියෝස් මේ සම්බන්ධව කොහොමද සත්තු නේද අම්මා කෙනෙක් විදිහට පත් වුනාම සතෙක් ඔහු ඇය සලකන්නේ දරුවන්ට කෙසේද කියලා. එතකොට මේක මිනිසුන්ට අපෝම මහා සදාචාරාත්මක ඒ වගේම දාර්ශනික සහ එනවාද මානව ශිෂ්ටාචාරය දිහා බලමු අපිට ලොකු හරයක් තියෙනවා මේකේ. ඉතිහාසයක් තියෙනවා. ඔය ගැහණිය කියන චරිතය ඉතාමත් වැදගත්. එනවාද මම වේලාසනත් කියලා තිනවා කිතුනුව සමහර අය විශ්වාස කරනවා ගැහණියට දෙවියන් වහන්සේ උත්පත්ති පුතේ
අර පාපේට වැටුණාට පස්සේ ගැහණියට දෙවියන් වහන්සේ ශාප කරා කියලා. මම අභියෝග කෙරුවා කාට හරි පෙන්වන්නට දෙවියන් වහන්සේ ඇත්තටම ශාප කරාද කියලා. කවුරුත් මට ඒක ඔප්පු කරලා පෙන්වුවේ නැහැ. මම නැවතත් ඒක අභියෝග කරනවා, පුළුවන් නම් බයිබලෙන් පෙන්වන්න දෙවියන් වහන්සේ ස්ත්‍රීට ශාප කළාද කියලා. කොතනකවත් දෙවියන් වහන්සේ ස්ත්‍රීට ශාප කළේ නැහැ. තේරෙනවද? මම හැබැයි පොතුත් දැකලා තියෙනවා දෙවියන් වහන්සේ කළ ශාපයෙන් ඔබ මිදෙන්නේ කෙසේද කියලා කාන්තාවන්ට ශාප කරලත් නැති වෙලාවේදී. තේරෙනවද? ඒ වගේ අපි ඉතිහාසයේ දැක්කම කාන්තාව නේද, ওই ගෝත්‍රික වශයෙන් දැක්කත් ගෝත්‍රික නේද, ගෝත්‍රිකයන් අතර ඉන්න අම්ම කෙනෙක් වුණත් දරුවන්ව ආරක්ෂා කරන්න සහ තම ස්වාමි පුරුෂයාට ලොකු සේවයක් කරන්න ඔහු දඩේම යනවා වෙන්නට පුළුවන්. නැත්තම් නේද, වෙන වෙන ගෝත්‍රික අනිත් ගෝත්‍රත් එක්ක සටන් වලට යනවා වෙන්න පුළුවන්, ආරක්ෂා කරන්න ඔට්ටු වෙන්න පුළුවන්. එතකොට මේ කාන්තාවගේ වගකීම තමයි කෑම උයලා මස් උයලා නේද, මේ පිරිමියව පිරිමියාට සැපෙයිම තේරවද ශක්තියක් වීම, ඒ වගේම දරුවන්ව රැක බලා ගැනීම. මේක අපේ ශිෂ්ටාචාරවලට ගිහිල්ලා තියෙන මහා සංකල්පයක්. ඒකයි අම්මා කියද්දී විශේෂයෙන් ආසියාතික අපිට ලොකු ඇල්මක් තියෙනවා. තේරවද? ඒකයි මෙවැනි අපි බැලුවා වගේ වීඩියෝ දකිද්දී අපේ ඇස්වලට කඳුළු එන්නේ. මිනිසුන් නම් එවැනි දේවල් කරන්නට බෑ. නමුත් කිතුණු අපි ඔබත් මාත් කෙසේද මේ සංකල්පේ දිහා, සංකල්පයක් නෙමෙයි අම්මා කියන චරිතේ දිහා අපි බැලිය යුත්තේ කියන එක ලොකු වටිනා ප්‍රශ්නයක්. ඔබ දන්නවා මේ දවස්වල ශ්‍රී ලංකාවේ ඉතාමත් දුක්බර කාලයක්. සල්ලි තියෙද්දි කෑම නැහැ, කෑම තියෙද්දි සල්ලි නැහැ. තේරවද? never ending සදාකාලික වගේ දකින පෝලිං වල, තෙල් පෝලිං වල අම්මලා තාත්තලා හිටගෙන ඉන්නවා. ඔබ තරුණ ලංගි මල්ලි කෙනෙක් නම් පොඩ්ඩක් මේ දවස්වල මම තාත්තා ගැන වේලාසන කතා කරපු නිසා මම තාත්තා ගැන ලුකුවට කතා කරුවේ නැතත් අම්මගේ තාත්තගේ දෙමව්පියන්ගේ ඇස් දිහා මේ දවස්වල පොඩ්ඩක් ඔබ හැරලා බැලුවොත් ඔබට දැක ගන්නට පුළුවන් වෙයි. තේරෙනවද? ඔවුන්ගේ ඇස්වල තියෙන මේ මොකද්ද, බලාපොරොත්තු විරහිත වීම මේ කාලේ. තේරෙනවද? අම්මා යනු ඉතා විශේෂ චරිතයක්. අම්මා කෙනෙක්ගෙන් ඉවත්ව දරුවෙක් හැදෙනවා කියන එක පහසු දෙයක් නෙවෙයි. තේරෙනවද? ඔබ දන්නවා දරුවා ඉපදුන ගමන් අම්මට සුදු පාට කිරි නෙමේ එන්නේ, වෙන පාට කිරියක් එන්නේ. තේරෙනවද? ඉස්සල්ලාම එන ඒ කිරිය ඉතාමත් වැදගත්. ඒක පාට මට මතක නැහැ. ඔබ අම්මා කෙනෙක් නම් දන්නවා ඒක අනිවාර්යෙන් දරුවට වැදගත්, දරුවගේ මොළේ වර්ධනයට. තේරෙනවද? මම විශේෂයෙන් පූර්ව ළමා මේ වර්ධනය සංවර්ධනය ඔය මනෝවිද්‍යාව ගැන ඉගෙන ගද්දී ඉගෙන ගන්න දරුවෙක් කොහොමද නිර්මාණය වෙන්නේ, දෙමාපිය අතර තියෙන දරුවගේ සම්බන්ධතාවය, අම්මත් එක්ක දරුවගේ අම්මගේ සයිකෝලොජි එක කොහොමද දරුවට මේ බලපෑම් කරන්න කියලා අපි පහුගිය කාලේ ඉගෙන ගත්තා. අම්මා කියන චරිතය දරුවෙක්ගේ ජීවිතයට ලොකු බලපෑමක් කරන චරිතයක්. ඔබ බයිබලයේ කියවෙනවා ජේසුස් වහන්සේ ගාවට අම්මා කෙනෙක් ඇවිල්ලා අහනවා, මගේ දරුවෝ දෙන්නව ඔබගේ රාජ්‍යයේ දකුණු පැත්තෙන් සහ වම් පැත්තෙන් තියාගන්නට ඔබ වහන්සේට පුළුවන්ද කියලා. ජේසුස් වහන්සේ ඒ අම්මට උත්තර දෙන විදිහ බලන්න. තේරෙනවද? මම ජේසුස් වහන්සේ කියන චරිතයට ගොඩක් ආදරේ මේ නිසා තමයි. ඔබ බලන්න නිකන් අම්මේ ඔයා නිකන් ඇව පහල් කිරුවද, ඇව පල්ලෙහයි, ඇව නිකන් මොනවාද ඇයට නිගරු කිරුවද ජේසුස් වහන්සේ. ජේසුස් වහන්සේ දැනගෙන හිටියා මේ අම්මා සීරියස් ප්‍රශ්නයක් අහන්නේ. ඕනම අම්මා කෙනෙකුට හදවතේ තියෙන්නේ මේ වගේ දෙයක්. මේ රෝමන් ආණ්ඩුවේ මේ පීඩනයට පත් වෙලා ඉන්න කාලෙක මේ අම්මා ජේසුස් වහන්සේව දකිනවා දේශපාලන නායකයෙක් විදියට. තේරෙනවද? දේශපාලන නායකයෙක්, විමුක්තිදායකයෙක් විදියට. එතකොට ඉස්සරහට එන්න ඉන්න රජ විදියට ජේසුස් වහන්සේව දකින්නේ. එතකොට ඇවිල්ලා මේ අම්මා අහනවා, ජේසුනි ගුරුතුමනි ආචාර්යතුමනි, ඔබගේ රාජ්‍යයේ දෙපැත්තේ ඔබේ සිංහාසනයේ දෙපැත්තේ මගේ දරුවෝ දෙන්නව තියාගන්නට පුළුවන්ද කියලා. මේක තමයි අම්මා කෙනෙක්ගේ හදවතේ තියෙන, තේරෙනවද? ඕනම සමාජයක අම්මා කෙනෙක්ගේ හදවතේ තියෙන මේ ආශාව. ඒ වගේම ඔබ දකිනවා වැන්දබු අම්මා කෙනෙක් ඒ දරුවා මැරිලා ඒ දරුවගේ දේහය සමගින වේලාවදී ජීසුස් වහන්සේ ඒ වැන්දබු අම්මට උදව් කරන විදිය, ඒ අවස්ථාව බැලුවත් අම්මා කෙනෙක්ට සමහර විට ඒ වෙලාවේදී මට හිතුණා මේ අම්මට තියෙන්න ඇති ඒ කාලේ හිටපු එකම ලෝකේ පුතා වැන්දබු අම්ම. මොකද තාත්තා නෑ. තේරෙනවද? බලන්න ඒ වගේ ලෝකයක්ව හිටපු එක දරුවෙක් මැරුණ වෙලාවේදී කොච්චර දුකක් මේ අම්මට දැනෙන්නේ නැතිද? ජීසුස් වහන්සේ ඇවිල්ලා නැවත ඒ දරුවව නැවත නැගිටවද්දී ඒ අම්මගේ ලෝකේ නැවත
රීස්ටෝ වෙනවා. මේ වගේ ද අම්මලා ගැන බයිබලේ එක එක විදිහට අම්මලා හැසුරන විදිය අපිට දැක ගන්නට පුළුවන්. මල්ලි නංගි, මම ඔයාලට කියන්නට ඕන, මේ සමහර වෙලාවට අපි ගැටවර කාලේ, තරුණ කාලේ අම්මා තාත්තාව තේරුම් ගන්නවා ටිකක් අඩුයි. ඒක අපි පිළිගමු. විශේෂයෙන් අම්මව, අම්මගේ හදවතේ තියෙන ඒ දුක සමහරට අම්මලා බයින් එක තමයි අපි දකින්නේ. ඇයි බනින්නේ කියලා දකින්නේ නැහැ. තේරුණාද? අම්මා කෑ ගහන්නේ ඇයි කියලා දකින්නේ නැහැ. අම්මා වෙලාසන ගෙදර වරෙන් කියන්නේ ඇයි කියලා දන්නේ නැහැ. තේරුණාද? මේ අම්මා කියන ආදරය හරි පුදුමයි. මට ඉස්සර මතකයි, මම ඒ ලෙවල් වලට පාඩම් කරන කාලේ, මම සාමාන්‍යයෙන් ඒ ලෙවල් වලට පාඩම් කරන්න ගත්තම රාත්‍රී කාලේ තමයි මම පාඩම් කරන්නේ. පාන්දර වෙනකම් සමහරට එළි වෙනකම මම පාඩම් කරනවා. එතකොට මම දකිනවා මේ අම්මා මම පාඩම් කරනවා කියලා දන්නවා. එනද මම මේ දුප්පත් පවුලක ඉපදුනේ, ගොඩාක් දුප්පත් පවුලක ඉපදුනේ. ඔබ දුප්පත් පවුලක ඉපදිලා ඔබ යම් තැනකට ආපුවම දෙමව්පියන්ගේ රෝල් එක ඔබේ ජීවිතේ දරුණු ලෙස ඒක දැනෙනවා. ඒක අමතක කරන්න බෑ. විශේෂයෙන් දුප්පත් පවුලක ඉඳලා ඔබ ඉහළට ආවා නම් එනද අම්මා තාත්තා ඔබ වෙනින් කරපු දේ ඔබට අමතක කරන්න බෑ. ඉතාමත් අමාරු දෙයක් ඒ අමතක වෙනවා නම් ඔබට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ පාඩම් කර කර ඉද්දි මට මතකයි, මම පොඩ රේඩියෝ එක දාගෙන පාඩම් කරනවා. අම්මා සමහර විට නිදාගන්නේ 12ට 1ට විතර. තේරවද? ආයි අම්මා වැහැරනවා 3ට විතර. ඒ අම්මා කියන්නේ ඒක තමයි. මොකද අම්මගේ මනසේ තියෙනවා පුතා ඇහැරලා පාඩම් කරනවා කියලා. තේරවද? මම පාඩම් කරන විෂයක් අම්මා දන්නෙත් නැහැ. මම පාඩම් කරන ওই කිසිම දෙයක් දන්නේ නැහැ. අම්මා ඒ විෂයපත දන්නෙත් නැහැ. මට ඒ විෂයපතේ සම්බන්ධ උදව් කරන්නත් බෑ අම්මට. මොකද අම්මා උගත් කෙනෙක් නෙවෙයි. නමුත් එකපාර තුනාමාරට හතරට ඇහැරලා ආයි එනවා පුතේ කියලා කාමරේට ඇවිල්ලා අහනවා, තේකක් හදා දෙන්නද කියලා. තේරෙනවද? මේ තමයි අම්මා. එතකොට මේ අම්මගේ ආදරය කියන එක අපිට තේරෙන්නේ නැහැ නංගි මල්ලේ. මම කිව්වේ අපි සමහර විට තරුණ කාලේ තේරුම් ගන්නේ නැහැ. මේක ලොකු ප්‍රශ්නයක්. අපේ දෙමව්පියන්ව තේරුම් ගන්නේ නැහැ. මමත් කාලයක් හිටියා ලොකු බ්‍රදර් කෙනෙක්. තේරෙනව නේද? මම ලොකු බ්‍රදර් කෙනෙක් දේශනා කරනවා ස්ටේජ් එකේ. මම ඉන්නේ ලොකු චර්ච් එකක. හැමෝම දන්නවා. තේරෙනවද? ගීතිකා කියනවා, නමස්කාර කරනවා, පරිවර්තනය කරනවා. මේ ටිකක් පල්ලියේ ටිකක් ප්‍රසිද්ධ චරිතයක් විදිහට හිටියා. මේ කාලේ මට තේරුම් නැති දෙයක් තමයි මම ත්‍රිත්වයටත් වැඩිය බිසි වුණා. ඒ කියන්නේ පියනන් වහන්සේ, පුත්‍රයන් වහන්සේ, ශුද්ධාත්මයන් වහන්සේටත් වැඩිය මම බිසි. දේවරාජ්‍යයේ බිසි කියන තරමට, බිසි කියන්නේ අපේ මට නොතේරි අම්මා තාත්තා මට මගේ ඇරුණා. විශේෂයෙන් අම්මාව බලන්නට බැරි වුණා, තාත්තා බලන්නට බැරි ගියා. තේරෙනව නේද? මම දකින්න ස්ටේජ් එකේදී ඔඩියන්ස් එකේ අම්මා තාත්තා ඉන්නවා. තේරෙනවද? හරි සතුටින් මා දිහා බලාගෙන ඉන්නවා. නමුත් මම ලොකුවට සමහර වෙලාවට මට දැනුණා මම සමාජ ස්තරෙන් ඉහළට යද්දී අම්මා තාත්තා නිකන් අර අධ්‍යාපනය අතින් අඩුයි. තේරෙනව නේද? මට නිකන් අර මට පොඩ උගත් නිකන් සමාජ පිළිගැනීම තිබුණ තියෙන අම්මා තාත්තා කෙනෙක් හිටියා නම් කොච්චර හොඳද කියලා හිතපු අවස්ථාවල් මට එහෙම තිබුණා. එතකොට ඒ කාලේ මං කරපු ලොකුම වරද ඒක. තේරෙනවද? දැන් සමහරට ඔය නංගි ළමයිලා අහගෙන ඉන්න අය ඔයාලා සභාවේ ලොකු තැන්වල ඇති. තේරෙනවද? ස්ටේජ් එකේ ලොකු නම් තියාගෙන ඉන්න අය වෙන්නට පුළුවන්. හැබැයි ඔබේ අම්මා තාත්තව ඔබ අමතක කළාද? විශේෂයෙන් ඔබේ අම්මව ඔබට අමතක කළාද? මොකද අද අපි කතා කරන්නේ අම්මව. ඉතින් ඒ කාලය ඔබ ඉක්මනට පසු කරන්නට ඕන. තේරෙනවද? මම තාම දන්න දෙයක් තමයි මට ඒ රමේශ්ව හම්බෙන්නට පුළුවන් නම්, ඒ කියන්නේ මෝඩෙක් විදියට. තේරෙනවද? අපිට හැම කෙනාටම මෝඩ කාලයක් තියෙනවානේ. අපි හිතනවා අපි වෙන වැඩෝ කියලා. තේරෙනව නේද? ඒ රමේශ්ව හම්බෙන්න පුළුවන් නම් මම අනිවාර්යෙන් ටොක්කක් කැනලා නේද ඇඳුම් ගලවලා යට ඇඳුම පිටින් බේර වැවේ ඔබලා ගන්නවා. දැන් බේර වැව නෙමෙයි නේද? ඒක නම බයියානාපු වැව. ඒකේ ඔබලා ගන්නවා මම. ඒ රමේශ්ව මට හම්බෙන්නට පුළුවන් නම්. හැබැයි මට හම්බෙන්නට බෑ. තේරෙනව නේද? හැබැයි පසු කාලයේදී මට ඕක දැනෙනවා. මට දෙමව්පියන්ව මට මිස් වෙලා කියලා. ඊට පස්සේ මම නැවත තාත්තාව හොයාගෙන යනවා, අම්මාව හොයාගෙන යනවා. ඒ ලොකු කතාවක්. ඒක මම පස්සේ දවසක කියන්න. එතකොට මේ අම්මා කියන චරිතේ ඔබ තේරුම් ගන්න, නංගි මල්ලි තේරුම් ගන්න, ඇගේ ඇස් දෙක දිහා බලන්න, ඇය කරපු කැපවීම. තේරෙනවද? ලේ කිරි කරලා, තේරෙනවද? කිරි දීලා ඒ හදපු එක පහසු කාරණාවක් නෙවෙයි. මට දවසක් ආව මේ අපේ චැනල් එක බලන රට ඉන්න අම්මා කෙනෙක්. මට කතා කරුවා ඈත රටක ඉන්න අම්මා කෙනෙක්. කතා කරලා මේ අම්මා කිව්වා, මට ප්‍රශ්නයක් තියෙනවා. මං හිතුවා
apologetics වලට ප්‍රතිඋත්තර වේදේ හරි මොන හරි බයිබලයේ තියෙන ප්‍රශ්නයක් වෙන්නට පුළුවන් කියලා. මං කිව්වා අහන්න අම්මේ මගෙන් අහන්න සහෝදරිය කියලා. එතකොට ඇහුවා මට මගේ දරුවව අවුරුදු ගානකට ඉස්සලා පොඩි වයසේදී මගේ දරුවා මිය ගියා. මට තාම ඒ දරුවගේ පින්තූර තියෙනවා මංගාව ඒව දිහා බලනවා. මේ දරුවව මට අමතක කරන්න බෑ බ්‍රද බල බල අඬනවා. මේ දරුවව දිහා මම මෙච්චර කාලයක් ඇවිල්ලත් අවුරුදු ගණනාවක් ඇවිල්ලත් තාමත් මේ දරුවව දිහා ඒ හිත හිත අඬන එක වැරදිද දෙවියන් වහන්සේ ඉදිරි? මේක තමයි ඇගේ ප්‍රශ්නේ. තේරුණාද? ඒක කරන එක වැරදිද? එතකොට මම පොඩ්ඩක් කල්පනා කරුවා. මට ඇත්තට මේ ප්‍රශ්නේ ලොකු තේරුණාද? මගේ හදවත කැඩුන ප්‍රශ්නයක්. මම ඇහුවා මම මේකට පිළිතුරු දෙන්න ඉස්සෙල්ලා මම අහන්නම් ඔයා අම්මා කෙනෙක්ද? ඔව් සහෝදරයා මම අම්මා කෙනෙක්නේ. ඒක තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. මම ඔබ ඔබේ නැති වුණු දරුවා ගැන හිතන්න එපා ඒක වැරද්දක් කියලා කිව්වොත් මං කිව්වා ඒක හරියට මං කියන්නේ අම්මා කෙනෙක් වෙන්න එපා කියනවා කියලා. තේරෙනවද? මං දන්නේ ඇයට තේරෙනවද කියලා. මම හරියට එහෙම කිව්වොත් ඔබ හිතන්නට එපා කියලා කිව්වොත් මම කියන්නේ අම්මා කෙනෙක් වෙන්න එපා. අමතක කරන්න ඔයා අම්මා කෙනෙක් නෙමෙයි කියනවා වගේ. මොකද අම්මා බයි ඩිෆෝල්ට් සෙනෙහි පිරුණ කෙනෙක්. දරුවන් ගැන හිතන කෙනෙක්. අම්මා කෙනෙක්ව තේරුම් ගන්නට අපහසුයි. ඔබ අම්මා කෙනෙක් නම් ඔබත් සමහර විට මේ වගේ දරුවා හිමිවීම තේරෙනවද? එකපාර අම්මට ආරංචිනවා දරුවා ඇක්සිඩන්ට් එකක් වෙලා නැතුව ගියා කියලා. හොඳට හදපු දරුවා අවුරුදු 20යි 18යි. මේ අම්මලා කෑ ගහනවා මම දැකලා තියෙනවා. අම්මා කෙනෙක් වෙන්නට නේද වදලා ඒ වේදනාව සමග දරුවෙක්ව හදන අම්මලා ඉන්නවා. ඒත් අම්මා ඇත්තටම අම්මා කෙනෙක්. ඒ වගේම දරුවෝ නැතුව දරුවේ කරා අරගෙන හදලා තේරෙනවද? තමාගේම දරුවා වගේ සලකන අම්මලා ඉන්නවා. මේ ඔක්කොම අම්මලා තමයි. ඒ අම්මා ඒක වෙනසක් නෑ මගේ ඇස් ඉදිරියේ මගේ ෆිලොසොෆි එකට අනුව මගේ දර්ශනවාදයට අනුව ඒ දෙගොල්ලොම අම්මලා. ඔබ පොඩ්ඩක් හිතලා බැලුවද මරිය තුමිය ගැන? තේරෙනවද? විශේෂයෙන් මරිය තුමිය ගැන තේරෙනවද? කතෝලික සභාවල ගොඩක් කතා කරනවා. නමුත් මරිය තුමිය ගැන ඔබ කල්පනා කරලා බැලුවද? මට බයිබලේ තියෙන ලොකු ප්‍රශ්නය තමයි ඇයි මරියතුමිය මෙච්චර නිහඬ? ඇයි නිහඬ? ඇයි හරි කී කරුයි? ඇය අම්මා කෙනෙක් විදිහට කන්‍යාවක් විදිහට ඇය අම්මා කෙනෙක් වෙනවා. ඊට පස්සේ ලොකු ප්‍රශ්නවලට මුහුණ දෙනවා. තේරෙනවද? ඊට පස්සේ දරුවෙක්ව හිතපු නැති තැනක හම්බෙනවා. ඒ දරුවා ගැන අනාගත වාක්‍යයක් හම්බෙනවා දේවදූතයන්ගෙන්. ඊට පස්සේ ඔච්චර අවමානවලට නින්දාවලට ඇයිගේම ජීවිතය කැප කරලා ඇය මේ හදන දරුවව ආදරෙන් හදන දරුවව අවසානයේ මොකද වෙන්නේ? ඇයිගේ ඇස් ඉදිරිපිටම අර හොරු දෙන්නෙක් මැද ඇන ගහනවා. ඔබ පොඩ්ඩක් කල්පනා කරන්න, ඔබව ඔබේ අම්මගේ ඉස්සර ඔබේ ගමේ උස කුරුසයක් හදලා අම්මගේ ඇස් ඉදිරිපිට ඔබ ඇන ගහලා ඔබ එල්ලිලා ඉදදී අම්මා ඉස්සරහට આવත් ඔබට කොහොම දැනේද? ඔබට දැනෙන්නේ කමතක් කරන්නකෝ. අම්මා ඔබ දිහා බැලුවොත් ඔබට කොහොම දැනේද? දැන් ජේසුස් වහන්සේගේ දේවත්වයේ ওই කතන්දර ඔක්කොම අපි අමතක කරලා මේක මරියතුමිය දිහා අපි අම්මා කෙනෙක් විදියට බලමුකෝ. මේ අම්මා ආදරය කරපු තේරනද කැපකිරීම කරලා අමාරුවෙන් තේරනද යාඥාවෙන් ඉතාමත් ගෞරවෙන් දේවපුත්‍රයව හදලා අවසානයේ ඇයිගේ ඇස් ඉස්සරහා ලොකු පරාජය තමගේ පුතාට අත්අඩංගුවට අරගෙන ට්‍රයල් වලට අරගෙන ගිහිල්ලා අවසානයේ ඇගේ ඇස් ඉස්සරහා ලේ පෙරලා නිර්වස්ත්‍රව ඇන ගහලා හොරු දෙන්නෙක් මැද ඉදදී ඇයට මොනව හිතෙන්න ඇතිද? එනවා ජේසුස් වහන්සේ කවදාවත් මේ කුරුසේ ඇන ගහලා ලේ පෙරි පෙරි පණ ඇද ඇද ඉන්න අමාරුවෙන් ඉන්න ජේසුස් වහන්සේට අමතකුනේ නැහැ අම්මව. එනවා සමහර විට අපි ලොකු සේවාවල් කරනවා අපිට අම්මව අමතක වෙලා තාත්තව අමතක වෙලා. එන ලොකු සේවකේ මම එතන හිටියා. මම ඒකනේ කිව්වේ ඌ හම්බුණා නම් මම බීරවැවේ ඔබනවා කියලා. ඒ රමේෂ් එනවාද? ඒ මෝඩකම. ජේසුස් වහන්සේට කුරුසේ ලිලෙයිදී අම්මව අමතකුනේ නැහැ. අම්මව බාර දුන්නා තේනවාද? තවත් ගෝලෙකුට ආදරය කරපු ගෝලෙකුට. ඒ නිසයි මම කියන්නේ නංගි මල්ලි ඔබ ජේසුස් වහන්සේට ආදරය කරනවා නම් ජේසුස් වහන්සේව අනුගමනය කරනවා නම් ඔබේ අම්මට ඔබ ආදරය කරන කෙනෙක්. දැන් ඔබට ප්‍රශ්න තියෙනවා ඇති දෙමව්පියන්ට සමාව දෙන්න බැරි ගැටලු තේරෙනවද? මම ඒ දේවල් වලින් ගිහිලා තියෙනවා. සමහර අය ඔබ කියනවා ඇති අයියේ ඔයා කියනවා අපේ අම්මා කරපු දේවල් මම තමා දන්නේ, අම්මට සමාව දෙන්න බැරුව ඔබ ඇති.
ඔබේ අම්මා ඔබට හෝ නැත්නම් ඔබේ පවුලට හෝ නැත්නම් ඔබට යම් ආකාර මම සමහර අයට අහුම්කන් දීලා තියෙනවා එයාලගේ ජීවිතයේදී අම්මා ලොකු වරදවල් කරලා තියෙනවා. එය කෙසේ වුවත් කොච්චර බරපතල වුණත් නංගි මල්ලි ඔබ සමාව දිය යුතුමයි. අම්මා නම් අම්මමයි. ඔබ මොනවා කිව්වත් කට වහගන්න මම දන්නවා ඒක අමාරුයි. සමාව දෙන්න. මම ගිහිලා තියෙනවා ඒ වගේ තැන්වලින්. අම්මගේ ආදරය මොනවා වුණත් තේරෙන සමහර විට ඒ දෙමව්පිය අම්මලා එහෙම හැසිරෙන්නේ මොන හරි යාලා ආපු සමාජ පසුබිම් වෙන්න පුළුවන්. යාලා ගිය දේවල් වලින් වෙන්නට පුළුවන්. අසරණකම හින්දා වෙන්නට පුළුවන්. තනිකම හින්දා වෙන්නට පුළුවන්. ඔය මොනවා තිබුණත් ඒ අයට තේරෙනවද? ඔබ ආදරය කළ යුතුයි. ඔබේ අම්මට ඔබ සමාව දෙන්න. ඇය ඔබට කළ දේ නැවත ඔබට පේ බැක් කරන්නට බෑ. නැවත ගෙවන්නට බෑ. මම ලංකාවේ ගීතා අතරින ආස්සම කරන ගීතයක් විශේෂයෙන් මගේ A-level සමයේ මම ආදරය කරපු ගීතයක් තමයි දවසක් පැල නැති හේනේ කියන ගීතේ ඔබ මේ ගීතේ ලිරික්ස් දිහා බැලුවොත් පදපෙළි දිහා බැලුවොත් බලන්න කොච්චර ලස්සනද මේ වචන. එන දැන් සමහර අය කියනවා ඉතින් අන්න රමේෂ් අයියා රමේෂ් බ්‍රදර් මේ ලූකේ සින්දු අරගෙන කියනවා. ඔබ එසේ බලනවා නම් ඔබ මේ වගේ අර්ථයක් තියෙන කීතුණු ගීතයක් මට හොයලා ගෙනල්ලා දෙන්නකෝ. එතකොට මම ඒක ගැන කතා කරන්නම්. එනවාද? ඉතින් මේ දවසක් පැල නැති හේනේ කියන මේ ගීතයට ලොකු අර්ථයක් තියෙනවා. දවසක් පැල නැති හේනේ කියන්නේ පැල නැති හේනේ කියන්නේ තාත්තා නැති ගෙදරක. එනවාද? පැල නැති හේනේ කියන්නේ පැල නැහැ කියන්නේ තාත්තා නැහැ. අකාල මහා වැසි වැසා හිතන්න ඇති ප්‍රශ්න ගොඩක් ආව එක දිගට. තුරුලේ හංගාගෙනවා ඔබ තෙමුණා අම්මේ. ඒ කියන්නේ අම්මා ඒ ප්‍රශ්නවලට අපිට දැනෙන්න දෙන්නේ නැතුව අම්මා තනියම මේ ප්‍රශ්නවලට මුහුණ දුන්නා. තේරෙනවද? හැබැයි අවසානයේ මේ පුතාට මොකද වුනේ? පුතා සමාජයේ ඉහළට ඉහළට ගිහිල්ලා අම්මාව අමතක වෙනවා. එතකොට මේ ගීතේ ඔබ දකිනවා නුවර වීදි යට කරගෙන නින්දා වැහි වැගිරුණදා බිරිඳකගේ සෙනෙහෙ ගියා යෝද ඇලේ නැම්මේ. ඔබේ සෙනෙහස සුවඳ දිදී දැනුණා මට අම්මේ. නුවර වීදි යට කරගෙන ඒ කියන්නේ මෙයා පොඩ්ඩක් ඉහළට ගියාට පස්සේ විවාහයක් එහෙම වෙලා ප්‍රශ්න පිට ප්‍රශ්න ආවට පස්සේ නින්දා වලට මුහුණ දුන්නාට පස්සේ මොකද වුනේ? බිරිඳත් බිරිඳගේ ආදරයත් නැතුව ගියා. වයිෆ්ගේ ආදරයත් නැතුව ගියා. අවසානයේ මොකද වුනේ? ඒත් අම්මා තමයි හිටියේ. මේ සක්‍රීති රණසිංහ කියන කෙනාට මම අහුම්කන් දීගෙන හිටියා ඉන්ටර්විව් එකක් කරද්දී ඔහු තැනක කියනවා මේ කෝටිපතියෙක් වුණ ඔහුට යාළුවෝ ගොඩාක් හිටියලු. යාළුවෝ හැමතැනම. අවසානයේ ඔහු හිරේට ගියාට පස්සේ ඔහු බලන්නට ආවේ කවුද? ওই යාළුවෝ ඔක්කොම අවසානයේ පොඩ පොඩ නැතුව ගිහිල්ලා. එනවාද? අවසානයේ කවුද ආවේ? අම්මා විතරයි අවසානයේ හැම වෙලාවෙම ඇවිල්ලා බැලුවේ. ඒ වගේ කතාවක් තමයි. දැන් මෙතන තව කියනවා කොළඹ අහස කළු කරගෙන මූදු හුළඟ හඬලනකොට ඔටුන්න බිම දා දුවගෙන එන්න දෙක පිම්මේ මං එනතුරු ඉදිකඩ ළඟ ඉන්නවා දා මේ. කියන්නේ කොළඹ ගිහිල්ලා මේ කොල්ලා වැඩ කරලා ලොකු කෙනෙක් වෙලා දැන් කළු කරගෙන කියන්නේ දැන් මෙයා දැකපු මේ ලෝකේ ඔක්කොම විනාශයි. වැඩක් නැහැ කියලා. පුහු කියලා දැනිලා. ඒ ලොකු තැන් තාන්න මාන්න තේරෙනවද? අම්මගෙන් ඈතට ගිහිල්ලා අම්මලාව අමතක කරලා දෙමව්පියන් අමතක කරලා මෙයා වැජබුණු ලෝකේ දැන් වැඩක් නැහැ. ඔක්කොම ඔහුට තනි වෙලා ඔහු අසර වෙලා ඔහු කියන ඔටුන්න ඒ මට ලැබුණව හැම තාන්න මාන්න ඔක්කොම අතහැරලා මම නැවත ඒ ඔක්කොම බිම දා දුවගෙන එන්නද එක පිම්මේ අම්මව හොයාගෙන මම එනතුරු ඉදිකඩ ළඟ. ඉදිකඩ ළඟ කියන්නේ මොනවද? මේ ඉන්නවාද අම්මේ? ඒ කියන්නේ ඒ දුප්පත් පැලේ හිටපු තැන තියෙන සාමාන්‍ය සරල ජීවිතේ අම්මා ඉන්නවද මම එනකොට මාව පිළිගන්න කියලා. එතකොට මේක හරි ලස්සන මේ සින්දුවක්. මම හරි ආස කරන ගීතයක්. සමහරවිට ඔබෙත් මගේ ජීවිතේ නංගි මල්ලි මේ ගීතේ කියන විදිය තමයි මෙච්චර ලංකාවේ අමාරුම කාලේ යද්දි සමහරවිට දෙමව්පියන්ගේ දුක අපිට පෙනෙන්නේ නෑ වෙන්නට පුළුවන්. ඔබේ දෙමව්පිය මොනවා වුණත් විශේෂයෙන් අම්මා මොන වගේ පසුබිමකින් එන කෙනෙක් වුණත් ඔබ ඇයට ප්‍රේම කළ යුතුයි. ඔබ දන්නවා සලමොන්ගේ ප්‍රඥාව ගැන ඒ සමාජයේ ප්‍රචලිත වෙන්න ඔහු ඒ ප්‍රඥාවන්ත රජ කෙනෙක් කියලා ප්‍රචලිත වෙන්න එක නඩු තීන්දුවක් ඔහු ලබා දුන්න නඩු තීන්දුවක් තේරෙනවද මේ ප්‍රසිද්ධ වුණා. ඒක පාදක වුණා. ඔබ දන්නවා අම්මලා දෙන්නෙක් එක දරුවෙක් මගේ කියද්දි ඔහු අම්මගේ සෙනෙහස පාවිච්චි කරලා ඉතාමත් ප්‍රඥාවන්ත ලෙස මේ සලමොන් රජතුමා මේ නඩුව විසඳනවා අම්මගේ සෙනෙහස පාවිච්චි කරලා. තේරෙනවද? ඒ අම්මගේ සෙනෙහස සෑම දාකටම එසේමයි. ඒ නිසා මම ඔබට කියන්නට කැමතියි සමහර වෙලාවට
අම්මගේ කැපකිරීම අපි දන්නේ නැහැ. සමහරට ක්‍රිස්තියානි ලෝකයේ අම්මට ලියවුන ගීත නැහැ. සමහරට අම්මලාට ආදරේ අම්මලා තාත්තලා අපි අමතක කරලා. නංගි මල්ලි ඔබත් මාත් එසේනම් අපි ඒ වගේ ඈත් වෙමු. අපි අර කුරුසේ එල්ලලා ඉන්න ජේසුස් වහන්සේ දිහා බලමු. ජේසුස් වහන්සේ කුරුසේ එල්ලිලත් අම්මව අමතක කරුවේ නැහැ. ඒ නිසා අම්මව එක දවසක සමරන්න ඕන කෙනෙක් නෙවෙයි. සදාටම ඔබ ආදරය කළ යුතු, සමාව දිය යුතු, ඇයට උපකාරයක් විය යුතු. ඔය ඔටුනු දාගෙන ඉන්න ඔටුනු ඔක්කොම බිම දාලා අම්මගේ ඇස් දෙක දිහා පොඩ්ඩක් බලලා කියන්න අම්මේ thank you. අම්මට කරන්න පුළුවන් දෙයක් ඔබ කරන්න. ඒ වගේම ඔබ ඉදිරි අනාගතේ තේරෙනවද යන මාවතේ ඇය ඔබට අනිවාර්යෙන් ශක්තියක් වේවි. ඒ වගේම ඔබ අම්මා නැතුව කෙනෙක් හැදිනා නම් ඔබට අනිවාර්යෙන් දෙවියන්වහන්සේ තව අම්මලා බොහොමයක් ඔබට දෙන්න ඇති වටේ. ඒ ඇයට ඔබ ස්තුතිවන්ත වෙන්න. ඔබ කවදාවත් මේ ලෝකේ ඔබ අහම්බෙහින් ඉපදිලා නැහැ. ඔබ ගිය සෑම දෙයකටම අර්ථයක් තියෙනවා. ඒක ඔබ ඉදිරියේ දකීවි. ඒ නිසා ඔබේ අදහස් ඔබ පල්ලෙහාන් කමෙන්ට් කරන්න, මේ වීඩියෝස් අනිත් අයට ලැබෙන්නට ඔබ ෂෙයා කරන්න, ලයික් කරන්න, අප සමග අපව සබ්ස්ක්‍රයිබ් කරලා ඔබ රැඳී සිටින්න. බොහොම ස්තුතියි මෙතෙක් වෙලා අපි සමග ඔබ රැඳී සිටියට. ඔබේ අම්මට ගරු කරන්න, ආදරය කරන්න. ඔබට ජේසු පිටයි. නැවත අපි හමු වෙමු.